අයිබෝන් සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා හැමෝටම. ඇරිමැක් ඇකඩමිකේ අද පළවෙනි කෝස් එකට තමයි ඔයගොල්ලෝ එකතුලා ඉන්නේ. බිගිනර්ස් ගයිඩ් ෆෝ ෆ්ලැට් ඉලස්ට්‍රේෂන්ස් කියලා තමයි අපි ඒක නම් කරලා තියෙන්නේ. මම සින්තක. අපි එහෙනම් පටන් ගන්න ඉදිරියට යමු. මුලින්ම මම පොඩි හඳුනාගැනීමක් කරන්නම් මේ කෝස් එක ගැන. මේ මුලින්ම කියන්න ඕනේ, يعني දැන් මේ කෝස් එක කරනවා නම් මූලික වශයෙන්ම ඔයගොල්ලන් يعني මේ දැනගෙන ඉන්න ඕනේ කරුණු කිහිපයක් තියෙනවා. එකක් තමයි මේ يعني මූලික දැනීමක් තියෙන්න ඕනේ චිත්‍ර අඳිනින් ගැන. ඒ කියන්නේ ගොඩාක් ඇඩ්වාන්ස් දැනුමක් නෙමෙයි, සාමාන්‍ය මූලික දැනුමක් තියෙන්න ඕනේ. ෂේප්ස් එහෙම කොහොමද මේ අඳින්නේ කියලා ඒ වගේ පොඩි බේසික් දැනුමක් තිබ්බනම් ඇති. ඊළඟට බේසික් නොලෙජ් එකක් තියෙන්න ඕනේ ඇඩෝබි ඉලස්ට්‍රේටර් ගැන. ඒ කියන්නේ සාමාන්‍ය ටූල්ස් ටික, පැනල්ස් කොහොමද තියෙන්නේ, ඒ ටික පොඩ්ඩක් දැනගෙන හිටියනම් ඇති. ඊට පස්සේ ෆොටෝෂොප් වලත් එහෙමයි, බේසික් ටූල්ස් ටික දැනගෙන හිටියනම් ඇති. ඊට පස්සේ මේ කෝස් එක කරාට පස්සේ අපි කියන්නේ අරමුණ වෙන්නේ ඔයගොල්ලන් මොකද්ද මේකෙන් ලැබෙන්න ඕනි කියලා කිව්වොත්, ඒ කියන්නේ කෝස් එක අවසානයේ ඔයගොල්ලන්ට පුළුවන් තමන්ගෙම කියලා වෙබ්සයිට් එකකට, මොබයිල් ඇප් එකක, නැත්නම් ඊමේල් නිවුස් ලෙටර් එකක්, ඇනිමේෂන් එකක්, නැත්නම් පෝස්ට් කාඩ් එකක් වගේ ඕනම දෙයකට, බ්‍රෝච් එකක් වගේ ඕන දෙයකට මේ වගේ ෆ්ලැට් ඉලස්ට්‍රේෂන් ටයිප් එකේ ඉලස්ට්‍රේෂන් එකක් තමන්ට තනියම කරගන්න පුළුවන් තත්ත්වයකට එන එක තමයි අපේ අරමුණ වෙන්නේ මේ කෝස් එකේ අවසානයේදී. අපි බලමු මොන වගේ තැන්වලද මේ යූස් කරන්න පුළුවන් අපිට මේ ෆ්ලැට් ඉලස්ට්‍රේෂන්ස්. උදාහරණ විදියට වෙබ්සයිට් වල දැන් ගොඩක් මේවා යූස් වෙනවා. ඊට පස්සේ මොබයිල් ඇප්ස් වල ගත්තොත් එහෙම ඩියුස් කරන්න පුළුවන් මේ සයිඩ් එකේ දකුණු පැත්තේ තියෙන මේ සාම්පල් එකේ. ඔයගොල්ලන් පේන්නේ මේ ඒ වගේ මම හදපු සාම්පල් එක. ඊට පස්සේ අයිකන්ස් ගත්තොත් ඒවටත් මේ ෆ්ලැට් අයිකන් මේ පොඩි ට්‍රෙන්ඩ් එකක් තියෙනවා මේ දවස්වල. ඊට පස්සේ නිවුස් ලෙටර්ස් ගත්තොත්, ඒ කියන්නේ ඊමේල් නිවුස් ලෙටර්ස්, පොත් කවර, එතකොට පොත් වල ඇතුලේ චිත්‍ර, එතකොට පෝස්ටර්ස් වලට ගන්නවා, ෆ්ලයර්ස්, බ්‍රෝචර්ස්. ඒ වගේම ලොකු දෙයක්, ප්‍රධාන දෙයක් තමයි මෝෂන් ග්‍රැෆික්ස් වල 2D ඇනිමේෂන්ස් වල මුලින් අපි මේ කැරක්ටර්ස් එහෙම මේ 2D මේ ෆ්ලැට් ඉලස්ට්‍රේෂන් ටයිප් එකට ඇඳලා කරන ට්‍රෙන්ඩ් එකක් තියෙනවා මේ දවස්වල. නෙවෙයි, ඒක සාමාන්‍යයෙන් ගොඩක් ජනප්‍රිය ට්‍රෙන්ඩ් එකක්. ඉතින් මේවා අපි චුට්ටක් බලමු මොන වගේද කියලා. මේ තියෙන්නේ පොඩි සාම්පල් කීපයක්. මේ ගත්තොත් ඒ කියන්නේ වෙබ් සයිට් එක මේ යූස් කරලා තියෙන ඉදිය ලන්න පේනවා. ඊට පස්සේ දැන් මේ ගත්තොත් එහෙම මොබයිල් ඇප් එක කොහොමද මේක යූස් කරලා තියෙන්නේ කියලා, ඒ කියන්නේ ඉලස්ට්‍රේෂන්ස්. ඊට පස්සේ බලුවොත් වෙබ්සයිට් එක ඇනිමේෂන්, ඒ කියන්නේ ලූප් එක විදිහට කොහොමද මේක යූස් කරලා තියෙන්නේ. ඊට පස්සේ අපි බලුවොත් අර මං කලින් කිව්වාගේ මෝෂන් ග්‍රැෆික්ස්, ඒ වගේ දෙයකට කොහොමද මේ ෆ්ලැට් ඉලස්ට්‍රේෂන්ස් යූස් කරලා තියෙන්නේ කියලා ඔයාලා පේනවා. ඒ වගේ තමයි, ඒ වගේ උදාහරණ තව ගොඩක් දෙන්න පුළුවන් ඔයගොල්ලන්ට මේ ඉන්ටර්නෙට් එකෙන් වලට බලා ගන්නත් පුළුවන්. ඊට පස්සේ අපි ගත්තොත් ශ්‍රීලංකට, ඒ කියන්නේ මේ ඉලස්ට්‍රේෂන් එක කරන්න කලින්, ඒ කියන්නේ මුලින්ම අපි දැනගන්න ඕනේ, ඒ කියන්නේ අනුගමනය කරන්න ඕනේ මේ ක්‍රියාමාර්ගය තියෙන කේ ක්‍රියාපලි වෙලා. ඒ අනුව දැන් මුලින්ම අපි ගත්තොත් මූඩ් බෝඩ් එකක් නැත්නම් රෙෆරන්ස් බෝඩ් එකක් කියන එක ඉතාම වැදගත් වෙනවා තමන් කරන ප්‍රොජෙක්ට් එකට. ඒ කියන්නේ මේ රෙෆරන්ස් කියන්නේ කොපි කරන එක නෙමෙයි. රෙෆරන්ස් කියන්නේ දැන් දැනට දැන් ඔයා කරන සබ්ජෙක්ට් එක අදාළව ඔයාට සිලෙක්ට් කරලා, ඒ කියන්නේ මං යන්නේ මෙන්න මේ වගේ
පැත්තකට කියලා ඒ වගේ ඉමේජස් සෙට් එකක් ඔයාට සේව් කරලා තියාගන්න පුළුවන් වෙනම් බෝඩ් එකකින් දැන් මම මෙතන දින යූස් කරන්නේ pinterest.com කියන එක ඔයගොල්ලන් දන්නේ නැත්නම් මෙතන මම ලින්ක් එකක් දීලා දිනවා මම වෙනමත් ලින්ක් එක දෙනවා ඔයගොල්ලන්ට ගිහිල්ලා pinterest කියන එක පොඩ්ඩක් දන්නේ නැත්නම් පොඩ්ඩක් අධ්‍යයනය කරන්න පුළුවන් ඒක මම දැන් ඉස්සරහට ඊළඟට පොඩි ඩෙමෝ එකක් කරනවා මේ කොහොමද මේක කරන්න කියලා මේකේ ඔයගලන්ට reference board එකක් හදාගන්න පුළුවන් තමන් කරන්න යන්නේ දේට අදාළව reference කීපයක් එකතු කරගන්න එක يعني ඊටමත් අදගත් වෙනවා يعني කාලය ගොඩක් ඉතුරු කරගන්න පුළුවන් තමන්ට යන يعني අරමුණ මොකද්ද කියලා ගලප ගන්න ඊටමත් පහසු වෙනවා මේ වගේ reference board එකක් හදා ගැනීම තුල අපි බලමු එහෙනම් ඊළඟට මේ Pinterest කියන්නේ මොකද්ද කියලා අනේ මේ මෙහෙම දැන් Pinterest එකට ගිය ගමන් මේ වගේ view එකක් තියෙන්නේ ඊට පස්සේ ඔයගලන්ට මෙතනින් මුලින්ම යනවනම් මෙතන sign up වෙන්න පුළුවන් ඊට පස්සේ මෙතන ඔයගලන්ට Google නැත්නම් Facebook වලින් sign up වෙන්න පුළුවන් මම මෙතන sign up වෙන්න යන්නේ නැහැ මොකද මම මෙතන කලින් සයින් අප් වෙලා තින් මම දැන් ලොගින් එකට ගිහිල්ලා දැන් මේ ID ගන්නවා මගේ මොකද Facebook එකට ලොග් වෙලා තියෙන නිසා ඊට පස්සේ ලොගින් වුණා මේ වගේ view එකක් එන්නේ ඒක එකිනෙක නෑට වෙනස් වෙන්න පුළුවන් මේ තමන් පාවිච්චි කරන ඒ කියන්නේ තමන් කලින් සර්ච් කරලා තියෙන දේවල් ඒවා නෝ මේ home එක වෙනස් වෙනවා ඊට පස්සේ දැන් බලමු reference board එකක් කොහොමද මේක හදාගන්නේ කියලා මම මේ කලින් සර්ච් කළා the flat තිබ්බා එක සෙට් එකකින් flat illustration garden කියලා මම මේ සර්ච් කරලා ගත්ත result set එක තමයි මේ තියෙන්නේ ඊට පස්සේ මම දැන් මම කරන්න යන්නේ මගේ අර කරන්න යන්නේ يعني ඉස්සරහට කරන්න යන demo එකේ මම use කරන්නේ මොන වගේ reference දෙ කියලා يعني පොඩ්ඩක් මොකද්ද මගේ يعني පැත්ත කියලා හොයාගන්න ඉස්සෙල්ලා මම මේ reference පොඩ්ඩක් search කරලා බලනවා ඊට පස්සේ يعني දැන් මට දැන් උදාහරණයක් විදිහට මේ image එක දැන් මම garden එකක් කරන්න යන්නේ එතකොට මට මේ porch එක වතුර දාන මේ භාජනය එහෙම වැදගත් වෙන්න පුළුවන් ඒ වගේ දැන් මට හිතුනම මම කරන්නේ මෙන්න මෙතන මම සිලෙක්ට් කරන්න පුළුවන් මොකද්ද මම සේව් කරන බෝඩ් එක කියලා. ඊට පස්සේ මම මෙතන කලින් සේව් කරලා තියෙන වගේක් තියෙන. ඒ වුණාට මම ඒක එහෙම තියලා මම මෙතන අලුතෙන් බෝඩ් එකක් හදන ක්‍රියේට් බෝඩ් කියලා. ඊට පස්සේ මම මෙතන නමක් දෙනවා මම මෙතන දෙනවා flat illustration board ඊට පස්සේ මම මෙතන ඊළඟට මේක මම secret මේ toggle එක on කරනවා මොකද මේක මගේ මේ අවශ්‍යතාවයට හදන දෙයක් නිසා ඊට පස්සේ මම මෙතන create කරනවා ඒකට හරි අපි දැන් පළවෙනි pin එක يعني image එක save වෙනවා මේ flat illustration board එකේ. එතකොට ඒක වෙනම අපේ profile එකේ save වෙලා තියෙනවා. ඊට පස්සේ මම කරන්නේ දැන් Pinterest එකේ අනිත් වැදගත් දේ තමයි දැන් අපි මෙතන එක image එකක් select කරගත්ගෙන මෙතනට main view එකට ගෙනාවට පස්සේ යටින් load වෙන එකට related ඒවා ගොඩක්. ඒ කියන්නේ දැන් මම flat illustration කියන එක search කරේ. ඒකට අදාළව garden කියන එක ආවා. දැන් garden කියන ඒ flat illustrations වල ගොඩක් ඒවට related ගස් එතකොට මිනිස්සු වැඩ කරන ඒවා එතකොට ගොඩක් ඒවට related images මට මෙතන පහලින් load වෙනවා. ඉතින් මෙතන මේ තව මිනිස්සු මේ වැඩ කරන එකක් තියෙනවා garden එක. ඒකත් මම නිකන් හොඳ reference එකක් වගේ හිතෙනවා. ඒකේ colors එහෙම ටිකක් මම නිකන් හොඳයි වගේ තේරෙනවා. එතකොට මම මෙතන එකක් මෙතන select කරලා මේ බෝඩ් එකට මෙහෙම සේව් කරගන්නවා.
ඊට පස්සේ තව දැන් බැලුවොත් මෙන්න මේ ඉමේජ් එකේ මම නිකන් කැමති මේ මේකත් කලර්ස් වලට කැමති නිකන් බෑග්ග්‍රවුන්ඩ් එක නිකන් හොඳයි වගේ මට තේරෙනවා. මම එකත් මෙතන මේ මගේ බෝඩ් එකට සේව් කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන ගත්තොත් මෙන්න මේ ගස් තියෙනවා. එක එක ෂේප්ස් වල ගස් තියෙනවා. ඒවත් නිකන් මට හොඳයි වගේ තේරෙනවා. ඊට පස්සේ මම ඒකත් මෙහෙම මගේ බෝඩ් එකට සේව් කරගන්න. ඊට පස්සේ දැන් මම ඉස්සරහට තව අවශ්‍ය වුණොත් මම මෙතන බෝඩ් එකට මම සේව් කරගන්නවා. ඒගොල්ලන් බැලුවොත් මෙතන ප්‍රොෆයිල් එකට ගියොත් මගේ මේ සේව් වෙච්ච බෝඩ් එක මෙතනින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ දැන් මෙතන Pinterest එකේ තව වැඩගත් දෙයක් තියෙනවා, find some ideas for this board කියලා. මෙතන යටින් තවත් suggestions එනවා මට, මේ මේ මේවටම related suggestions කීපයක් යටින් පෙන්නනවා. ඒවත් ඕනනම් අපිට ගිහිල්ලා බලා ගන්න පුළුවන්. අනිත් එක වැදගත්ම දේ වෙන්නේ මේ reference board එකක් හදනකොට Tamanට අදාළ දේ විතරක් මේ බෝඩ් එක ඇතුලේ සේව් කරගන්න. ඒ කියන්නේ වැඩිපුර ඒ කියන්නේ සබ්ජෙක්ට් එකෙන් පිට යන දේවල් ගොඩක් මෙතන සේව් කරගත්තොත් තමන්ගේ ඒ කියන්නේ අයිඩියා එක මේ කම්ප්ලීට් කරගන්නකොට පොඩ්ඩක් ඒ කියන්නේ හරියටම කරගන්න බැරි වෙන අවස්ථාවක් තියෙනවා. මොකද ගොඩාක් දේවල් ගැන හිතන්නේනවා. මෙතන තෝරගන්න දේවල් වෙන ඒ කියන්නේ ගොඩක් සීමිත ප්‍රමාණයක තියාගෙන තමන්ගේ කන්සෙප්ට් එක කරගත්තනම් ගොඩක් ලේසි වෙනවා. හරි. ඊට පස්සේ දැන් අපි බලමු ඊළඟට තියෙන්නේ මම මේ තෝරගත්ත දේවල් වලින් බේසික් ඩ්‍රොයිං එකක් කොහොමද කරන්න කියලා. අපි ඒක එහෙනම් අපි ඩෙමෝ එක බලමු. දැන් අපි ඩෙමෝ එක බලමු. හරි. දැන් මම ෆොටෝෂොප් මුදුකාංගේ යොදාගෙන ස්කෙච් එකක් කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඕගලන් පේනවා මම දැන් මෙතන සාමාන්‍ය ඩොකියුමන්ට් එකක් ඕපන් කරලා තියෙනවා, ස්ක්වයර් ඩොකියුමන්ට් එකක්. මේකේ සයිස් එක බැලුවොත් 1080x1080 පික්සල්ස් රෙසලූෂන් එක 72. සාමාන්‍ය බේසික් නොලෙජ් එක තියෙනවා ෆොටෝෂොප් වල, ඔයාලට මේ වගේ එකක් ඕපන් කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මෙතන රෙෆරන්ස් බෝඩ් එකක්, ඒ කියන්නේ මම අර Pinterest එකේ සේව් කරගත්ත ඉමේජස් කීපයක් මෙතන, ඒ කියන්නේ ඉමේජස් ඒ ටික ඔක්කොම මම මෙතන ෆොටෝෂොප් එකේ වෙනම canvas එකක් ඕපන් කරලා ඒකේ මම මේ කොපි කරගෙන තියෙනවා. ඒක උඩ මට කලර්ස් පික් කරන්න හරි මොන හරි ඉස්සරහට එහෙම කරන්න දෙයක් අවශ්‍ය නම් මට ලේසියෙන්ම මේ ඒ කියන්නේ බ්‍රවුසර් එකට මාරු වෙන්නේ නැතුව කෙලින්ම මට මෙතන ෆොටෝෂොප් එක ඇතුළෙම තියාගෙන මෙහෙම රෙෆරන්ස් කරන්න පුළුවන්. ඒක ගොඩක් පහසුවක් වෙනවා. දැන් ඔය බැලුවොත් මෙතන රෙෆරන්ස් මේ වගේ මං කීපයක් ඕපන් කරගෙන තියෙනවා. හොඳයි. අපි එහෙනම් ස්කෙච් කරන්න පටන් ගමු. ඉස්සෙල්ලා මම කරන්නේ මෙතන බෑග්ග්‍රවුන්ඩ් එක විතරයි මෙතනදී. මම මෙතනින් ලේයර් එකක් ඇඩ් කරගන්නවා. ඊට පස්සේ මම මෙතන බ්‍රෂ් ටූල් එකට ගිහිල්ලා මම මෙතන අවශ්‍ය බ්‍රෂ් එක හොරගන්නවා. මෙතන මෙතනින් මම තෝරගන්නවා මේ බ්‍රෂ් එක. හරි. ඊට පස්සේ මම මේකේ කලර් එකක්
පොඩ්ඩක් චේන්ජ් කරගන්න. හරි. ඊට පස්සේ මම දැන් මෙතන මුලින්ම ස්කෙච් එකේ කරන්නේ මෙතන මේ ස්කෙච් එකේ ගොඩක් ඩීටේල් අවශ්‍ය නැහැ මට. මොකද මේක ෆ්ලැට් ඉලස්ට්‍රේෂන් ටයිප් එකක්. ගොඩක් ඔය කියන්නේ ඇඩ්වාන්ස් ඉලස්ට්‍රේෂන් එකක් වෙන්න ඕනේ. මේක බේසික් ලයින් ආර්ට් එක හොඳටම තිබ්බනම් අපිට ඉස්සරහා පියවර වල ගොඩක් ලේසි වෙනවා. මම මුලින්ම බැලුවොත් මේ කැරක්ට එක මෙන්න මේ කෝස් එකට මම ගොඩක් කැමති. මම කෝස් එක එහෙමම කොපි කරන්නේ. මම පොඩ්ඩක් බලාගෙන මටත් අවශ්‍ය විදිහට පොඩ්ඩක් ස්කෙච් එක දැන් කරන්න පටන් ගන්නවා. ඉස්සෙල්ලා මම පටන් ගන්නේ ඔළුවෙන්. පස්සේ බැලුවොත් පේනද මම මේ සර්කල්ස් වලින් තමයි පෝස් එක ගන්න උත්සාහ කරන්නේ. ඉස්සලා මම බේසික් මේ වගේ සර්කල්ස් වලින් මේ නැමෙන තැන් වෙන්නේ කොහොමද තියෙන්නේ කියලා පොඩි මේ වගේ ස්කෙච් එකක් කටුවට ගහගන්න. කකුල් සෙට් වෙන්නේ මේවා ටික බේසිකලි ගන්න. එතන මං කැමති පෝච්චියක් මල් පෝච්චියක් වගේ අල්ලන් ඉන්න වගේ පෝස් එකක් දෙන්න. ගොඩක් ඩීටේල්ස් වලට යන්නේ සාමාන්‍ය බේසික් ස්කෙලිටන් එක වගේ තමයි මම මෙතනදී අඳගන්නේ. වැඩිපුර කොටස් තියෙනවා නම් මම මෙතන මේ ඉරේස් ටූල් එක පාවිච්චි කළා. මකල දානවා සයිස් එක පොඩ්ඩක් ටූල් එකේ අඩු කරගෙන මේ වගේ බේසික් ෂේප් එක මේ වගේ අඳගන්න. සෙන්නම් මෙතන මේ පොළවේ මලක් කාරල වගේ එතන පස් වගේ තියෙන වගේ අඳගන්න. මේක බේසික් ස්කෙච් එක විදිහට තියාගෙන ඊට පස්සේ මම මෙතන කරන්නේ මේකේ ඔපැසිටි එක අඩු කරනවා මේ ලේයර් එකේ. මම දැන් කරන්නේ ඊළඟ ලේයර් එක, ඒ කියන්නේ මේක ඩොඩින් මේකට වැඩි තව ටිකක් ඩීටේල් කරලා තව ලේයර් එකක් ඇඳ ගන්න හදනේ. පොඩ්ඩක්
තවටිකක් ලයින් ආට් එක ඉටලිය ලිෆයින් කර ඉඩස මම් මෙතන දැන් කලෝත් එහෙම තිීරන ඒවක් පොඩ්ඩක් පෙන්න්න උත්සාහ කරනවා බලු පෙන ති ම පැලට රෙෆරන්සේ ගත්ත තියෙන රෙෆරන්ස් ස්ටක පොඩ්ඩක් මට පිටිපස්ස එකක්ල පොඩි වෙනසක් තේරෙන ඉතින් මම මෙතන පොඩ්ඩක් වෙනස් කරමු මේක අපල සරක අපල ළඟට ගන්න පොලව තියෙන ගැන පොට සීම වෙනස් කරගත්ත පස් ගොඩ මේ වගේ නැඳ ගන්න ඔන්නන් අපි තම් මෙතන තව ඒ වගේම තැන කරන්න පෝච්චි තියෙන පුළුවන් පෝච්චේ තියෙන වෙනස් විදිියක පැල ඒ වගේ ඩීටෙල්ස්
තමයි මෙතන අපි ඇඩ් කරගන්න ඕනේ. ඒක මම තාම හරියටම ෆේස් එක මොන වගේද කියලා ඩිසයිඩ් කරේ නැහැ. පොඩ්ඩක් මෙතන ෂේප් එක පොඩ්ඩක් ඉතේ හරිය ෂේප් එක පොඩ්ඩක් හදන්න ඕනේ. මොකද ස්කෙච්චින් පේස්ට් මේ කීවර නිසා බලදුනාල කමක් නෑ. පුළුවන් තරම් තමන්ගේ ලයින් ආර්ට් එක ඩිසයින් කරලා ඒකෙන් දැන් පුළුවන් තරම් ෆිනිෂ් කරගන්න බලන්න මේ අවස්ථාවේදී. ඉස්සරහා කීවර වලට එක ගොඩක් ලේසි වෙනවා. මූනි මොන ඩීටේල් සැක් කළන වගේ ඇඩ් කරගන්න. ඇස්වලින් මේ වගේ ගොඩක් සිම්පල් ඇස්වලින් අපිට ගොඩක් එක්ස්ප්‍රෙෂන්ස් පෙන්වන්න පුළුවන්. ගොඩක් ඇඩ්වාන්ස් වෙන්න මේ ඇස් මට්ටමෙන් මෙතන ඒකක් කන මේ වගේ ඇඩ් කරගන්න. එතකොට අපි මෙතන AI කන්න බලමු. මෙතන ෂෝට් AI එක ලයින් එහෙම එන කියන ගොඩක් ස්ට්‍රේට් වෙන්න ඕනේ. මොකද අපි ඊළඟට ඊළඟ පියර වල කියන්නේ මේක වෙක්ට කරද්දි අපිට ස්ට්‍රේට් ලයින්ස් ඔක්කොම ලස්සනට දැකගන්න පුළුවන්. දැනට අපි මේ ස්කෙච් ඇප් එක තමයි මේක යූස් කරන්නේ. කියන්නේ දාලා අදහසක් ගන්න කොහොමද අපි මේක ඩ්‍රොයින් එක බේසිකලි තියෙන්නේ කියලා. මේගේ සූම් අවුට් කළා බැලුවම ඔයගලන්ට ගොඩක් අඩුපාඩු තියෙනවනම් හොයාගන්න පුළුවන් චිත්‍රේ. මම කලින් යටින් තිබ්බ ලේයර් එක පොඩ්ඩක් හයිඩ් කරලා බැලුවා මොන වගේද මේ ඉස්සරහා ලේයර් එක පේන්නේ කියලා. තමයි ස්කෙච් එක ඇඳගත්තේ. මේක ඔයගලන්ට ඒ කියන්නේ බේසික් يعني ආරම්භයක් විදිහට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඔව් එහෙනම් බලමු ඊළඟ පියවර වල මොනවද කියලා අපි ඉස්සරහට යන්නේ.
මේ සතියට අපි මෙතනින් නවත්තනවා. අපි බලමු මොනවාද ඔයගොල්ලන් මේ සතියේ කරන්න තියෙන assignments කියලා. හරි. එතකොට මේ සතියේ තියෙන assignment තමයි පළවෙනි එක තමයි ඔයගලනුත් මම අර කලින් කරා වගේ ඔයගලන්ගේ concept එකට අදාළව මොකක් හරි mood board එකක් නැත්නම් reference board එකක් හදා ගන්න ඕනි. මුලින්ම ඒ කියන්නේ Pinterest පාවිච්චි කරලා ඒක හදන්න ඕනි. මම අර කලින් කියලා දීපු පියවරවල අනුගමනය කරත් ඔයගලන්ට ඒක ලේසියෙන්ම කරගන්න පුළුවන්. ඒකෙදී සැලකිලිමත් වෙන්න ඕනි ඔයගලන්ගේ concept එකට ගොඩාක්ම suitable වෙන references කීපයක් පාවිච්චි කරන්න. ඒ කියන්නේ විශාල ප්‍රමාණයක් යොදා ගන්න නැතුව සාමාන්‍යයෙන් 10කට වගේ සීමා කරගත්තා නම් ගොඩක් හොඳයි. reference board එක හදන්න ඕනේ. ඊට පස්සේ දෙවෙනි එක තමයි මම දැන් අන්තිමට කරා වගේ ඔයගලගේ concept එක හඳගන්න එක. මම මෙතනදී graphic tablet එකක් පාවිච්චි කරා. ඒ කියන්නේ මේක record කරන්නත් ලේසි ඒ වගේ කාරණා නිසා. ඔයගලන්ට පැන්සලක් මේ කොලයක් පාවිච්චි කරලා sketch එකක් අඳින්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. පස්සේ ඔයගලන්ට ඒක scan කරලා හරි photo එකක් මාගෙන් හරි ඔයගලන්ගේ computer එක ලබා ගන්න පුළුවන්. මෙතනදී ඔයගලන්ගේ imagination එක පාවිච්චි කරලා ඔයගලන්ට කැමති concept එකක් හදන්න පුළුවන්. එතනදී සැලකිලිමත් වෙන්න ඕනි කාරණා තමයි දැන් මම demo එකදී කරා වගේ ගොඩක් ඒ කියන්නේ line art එක පුළුවන් තරම් clean වෙන තරමට ඕගලන්ට ලේසි ඊළඟ පියවරේදී. මොකද හිතන්න තියෙන ප්‍රමාණය අඩුයි ඔයගලන්ට line art එකම පාවිච්චි කළා. ඒක vector ආට් එකක් විදිහට convert කරගන්න පුළුවන් ඒ line art එක උඩම ඇඳලා. ඔව් ඒ ටික තමයි මේ සතියේ තියෙන්නේ. ඔයගලන්ට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් ඉදිරිපත් කරන්න පුළුවන්. මෙතන අපේ group එකක් තියෙනවා. ඒවට ඔක්කොම links description එකේ තියෙනවා. assignment එක මේ week එකේ කොහොමද deadline මොනවාද ඒ වගේ ඔක්කොම description එකේ තියෙනවා. ඔයගලන්ට බලා ගන්න පුළුවන් කොහොමද submit කරන්න ඕනේ ඒ ඔක්කොම details ටික තියෙනවා. හොඳයි. එහෙනම් අපි ලබන සති නැවත මොන ගැහමු. සුබ දවසක් හැමෝටම.